සුබ දවසක් කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ බටහිර සංගීතයේදී key signature යනුවෙන් හඳුන්වන්නේ මොනවද කියලා. ඔයාලා මගේ grade 1 වීඩියෝ සීරීස් එක බැලුවා නම් ඒකෙදි 11 වෙනි වීඩියෝ එක විදිහට තියෙන්නේ මගේ මේ key signature පිළිබඳව හඳුන්වලා දීපු මූලික පාඩම. description එකේ link එක දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයගොල්ලෝ මගේ පළවෙනි වීඩියෝ එක බලන්න මුලින්ම. ඊට පස්සේ මේ වීඩියෝ එක බලන්න. හරි. දැන් අපි බලමු grade 2 මට්ටමේදී ඔයාලට 3 sharp වෙනකම් එහෙමත් නැත්නම් sharp 3ක් වෙනකම් key signature එක ඉගෙන ගන්න ඕනේ. ඊට අමතරව flat පැත්තෙන් flat 3ක් වෙනකම් key signature එක ලියන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න ඕනේ. හරි. මුලින්ම අපි බලමු මේ key signature එක stave එකේ කොතෙන්ටද හරියටම යොදන්නේ කියලා. ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ අපි music එකක් ලියනකොට මුලින්ම යොදන්නේ clef එක. ඊට පස්සේ තමයි key signature එක යොදන්න ඕනේ. ඊට පස්සේ තමයි time signature එක යොදන්නේ. හරි, අපි දැන් බලමු මේ 3 sharp scale එකේදී මේ sharp 3 කොහොමද හරියටම ලියන්නේ කියලා. මේ අපි sharp 3 ලියනකොට ඉස්සෙල්ලාම ලියන්න ඕනේ 5th line එකේදී F sharp එක. ඊළඟට ඔයාලා ලියන්න ඕනේ 3rd space එකේ C sharp එක. ඊට පස්සේ ලියන්න ඕනේ G sharp එක. දැන් ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ පේනවා මේ key signature එක treble clef එකේදී කොහොමද හරියටම දාලා තියෙන්නේ. ඒ වගේම bass clef එකේදී ඔයාලට දැන් ඩිස්ප්ලේ එකේ පේනවා කොහොමද ලියලා තියෙන්නේ හරියටම කියලා. මේක ඕගොල්ලෝ මුලින් අධ්‍යයනය කරන්න. දැන් අපි බලමු මේ flat 3 කොහොමද හරියටම ලියන්නේ කියලා. මුලින්ම treble clef එකේ ලියනකොට B flat එක ලියන්නේ 3rd line එකේ. ඊළඟට 4th space එකේ E flat එක ලියන්න ඕනේ. ඊට පස්සේ A flat එක 2nd space එකේ ලියන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි treble clef එකේදී හරි ආකාරව key signature එක ලියන්නේ. ඊට අමතරව bass clef එකේදී ලියලා තියෙන විදිය දැන් ඔයාලට ඩිස්ප්ලේ එකේ පේනවා ඇති. ඒක හොඳින් අධ්‍යයනය කරන්න. ඊට පස්සේ ඔයාලට මේක ගැන මනා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හරි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් grade 2 මට්ටමේදී මේකට මොන විදිහේ ප්‍රශ්නද ඔයාලගෙන් අහන්නේ කියන එක. එක විදිහක් තමයි ඔයාලට කියනවා මේ ස්කේල්ස් 3 key signature එක දාලා ලියන්න කියලා. අනිත් විදිහ තමයි key signature එක දාන්නේ නැතුව ලියන්න කියන එක. හරි. මුලින්ම දැන් මම ඔයාලට පෙන්නන්නම් A major, B flat major, E flat major කියන ස්කේල්ස් 3 with key signature. ඒ කියන්නේ key signature එක සමගව කොහොමද ලියන්නේ කියන එක.
දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ ස්කේල්ස් තුන without key signature ලියන්නේ කොහොමද කියලා. ඔයාලා key signature එක දාන්නේ නැතුව ලියනකොට මතක තියාගන්න ඕන වැදගත්ම කරුණ තමයි sharp scale එක ලියනකොට ඒකේ තිබුණ sharp තුන අනිවාර්යයෙන්ම note එක ඉස්සරහින් දාන්න ඕන. ඒ වගේම flat scales ලියනකොට flat දෙකක් තිබ්බොත් ඒ flat දෙක අනිවාර්යයෙන්ම note ඉස්සරහින් දාන්න ඕනේ. flat තුනක් තියෙනවා නම් ඒ තුනත් note එක ඉස්සරහින් දාන්න ඕන කියන එක. දැන් ඔයාලට display එකේ පේනවා ඇති මේක කොහොමද without key signature ලියන්නේ කියලා. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. මගේ ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නේ ස්කේල්ස් පාඩමේදී harmonic minor scales කියන්නේ මොනවද? ඒ වගේම melodic minor scale කියන්නේ මොනවද කියන එක. සුබ දවසක්.